සාදරයෙන් පිළිගන්නවා ඔයාලා සියලුම දෙනාව මගේ මාස්ටර් අප්ඩේටර් YouTube channel එකට. ඉතින් ගොඩක් චැනල් වලින් කියලා තිබ්බා මේ අප්‍රේල් මාසයේදී අස්වැසුම මුදලට අමතරව රුපියල් 5000ක දීමනාවක් ලැබෙනවා කියලා. ඉතින් ඒකේ සත්‍ය අසත්‍යතාවය පිළිබඳව තමයි අද මම මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ. ඉතින් වීඩියෝ එකට යන්න කලින් ඔයාලා මගේ චැනල් එකට තාමත් අලුත් කෙනෙක් නම් අනිවාර්යයෙන්ම චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා මතක ඇතුව බෙල් අයිකන් එකත් ඕල් කරලා තියාගන්න. එතකොට තමයි මං අලුතෙන් වීඩියෝ එකක් දාපු ගමන් නොටිෆිකේෂන් මගින් ඔයාලා ළඟටම ගෙන්වා ගන්න පුළුවන්. ඉතින් මේ විදිහට දාලා තිබ්බ චැනල් වලින් රුපියල් 5000ක් අමතරව හම්බෙනවා කියලා. ඉතින් ඒ විදිහට රජය සඳහන් කරලා නෑ කිසි තැනක ඔයාලගේ අස්වැසුම මුදලට අමතරව මේ අප්‍රේල් මාසයේ රුපියල් 5000ක අමතර දීමනාවක් ලැබෙනවා කියලා. ඉතින් ඒ විදිහට පැතිර යන අසත්‍ය තොරතුරු වලට ඔයාලා රැවටෙන්න එපා. ඔයාලට හම්බෙන්නේ ඔයාලගේ අස්වැසුම මුදල පමණයි. ඉතින් ඒ වගේම අප්‍රේල් මාසයේ අස්වැසුම මුදල අනිවාර්යයෙන්ම සිංහල හින්දු අලුත් අවුරුද්දට කලින් ඔයාලගේ බැංකුවටම ලබා ගන්න පුළුවන්. ඉතින් මේ වගේ අස්වැසුම සම්බන්ධ අලුත් නිවුස් අප්ඩේට් ලැබුණ සැනින් ඔයාලව දැනුවත් කරනවා. ඒ නිසා අනිවාර්යයෙන්ම චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා චැනල් එකත් එක්ක එකතු වෙන්න. ඒ වගේම ඔයාලගේ අදහස පහලින් කමෙන්ට් කරගෙන යන්නත් අමතක කරන්න එපා. ඔයාලා සියලුම දෙනාට සුබම සුබ දවසක්.